Now you and me are walking. ඉතින් අපි දෙන්නේ වෙලෙ කොහොමද? Never I don't go there. ඇයි මොකද හිනාන්නේ? මට බැරි වුණා. right? ඒ ටික හරිනේ. ඒක හරි. right. What the time? What the time? හරිම කැතයි අහපු විදිය. දැන් මෙච්චර වෙලා මං කිව්වොත් ටික තේරුණාද? හොඳට තේරුණා. තේරුණානේ. හරි. I understood. හරි. අදත් හිතුවා අලුත් පාඩමක් කියලා දෙන්න අලුත් ලෙසන් එකක් අරගෙන එන්න කියලා. ඉතින් අපි දෙන්න හිතුවේ ඇත්තටම අද ගොඩක් අයට වරදින දේවල් ටිකක් හරි ගස්සලා හරියට කියන්නේ කොහොමද කියන එක කියලා දෙන්න. ඒ කියන්නේ නංගි සමහරක් වෙලාවට සමහරක් කට්ටිය හිතන් ඉන්නවා මේ ක්‍රමේ තමයි හරි කියලා. හැබැයි ඒක නෙමෙයි හරි. ඕකේ. නමුත් නංගි මෙහෙමත් දෙයක් තියෙනවා. වැරදියට හරි කියලා දවසක ඉගෙන ගන්නවා. ඒක අනිවාර්යෙන් කරනවා අර බ්‍රෝකන් ඉංග්‍රීසි විදියට. ඔව්. නේද? අපි මේ කියලා දෙන්නේ නැහැ අර මේ common mistakes කියලා කියන්නේ අපි අන්න එහෙම කියන්නේ ගොඩක් අයට වරදින දේවල් ටිකක් අපි නිවැරදි කරලා කියලා දෙන්න යන එක තමයි කරන්නේ. ඉතින් අපි try කරන්නේ කියන්නේ ගොඩක් කට්ටිය වැරදියට කියන දේවල් ටිකක් ගොඩක් දේවල් තියෙනවා. නමුත් ටිකක් අරගෙන ඒ ටික හරියට කියන විදිය පෙන්වන්න. හරි. වැඩි වෙලාවක් ගන්න නැතුව එහෙනම් නංගි මගෙන් අහන්නේ ඒවා කොහොමද කියන්නේ කියලා. හරිද? වෙනදා වගේම ඉතින් අදත් ලස්සන තැනක ඉන්නේ. ඉතින් මේකේ සුන්දරත්වයේ විඳින ගමන් ඔයගොල්ලන්ට පුළුවන් පාඩමත් එක්ක එකතු වෙන්න. හරි නම් ඉතින් අපි ඇවිදින ගමන් කතා කරමු. Now you and me are walking. නේ? Now you and me are walking. ඉතින් අපි දෙන්නේ ඇවිදින කොහොමද? ඒ කිනා වෙන්නේ. හරි. දැන් ඔහොමද කියන්නේ අපි? ඔයයි මමයි ඇවිදිනවා. හරි? ඔයයි මමයි ඇවිදිනවා. ඉතින් මේ පාරේ ඇවිදිනවා. Now you and me are walking. ඉතින් ඇයි මේ වැරදි කියන්නේ? ඔව් ඒක ඇත්තටම දැන් අයියා විතර නෙමෙයි ගොඩක් අය ඒක වැරදියට කියන්නේ. ඒක දැන් අපි කියන්නේ you and me are walking. You and me are eating. ඔහොමනේ අපි කියන්නේ. ඔව් ඉතින් ඔයයි මමයි කනවා. ඔයයි මමයි ඇවිදිනවා. ඔයයි මමයි hina වෙනවා. You and me are smiling. ඇයි වැරද්ද මොකද්ද ඒක? වැරද්ද කියන්නේ you and me නෙමෙයි අපි දාන්න ඕනේ. You and I are walking. Right. Okay, මගේ lesson එකත් මම කියලා දුන්නා. You and I are eating. අපි කියමුකෝ කනවා කියලා. ඔයා මමයි කනවා. You and I are eating. It was say you and I are walking. You and I are smiling. හරිද? හරි. දැන් හරිනේ. හරි. දැන් හරි. ඉතින් එහෙම තමයි අපි කියන්න ඕනේ. එහෙම නැතුව you and me කියලා දැම්මොත් ඒක වැරදි. ඔව්. එහෙම නෙමෙයි කියන්නේ. You and I. You and I are walking. ඊට පස්සේ දැන් මෙතනින් පේන අපිට බස් එකකුත් එනවා. ඉතින් අපි හිතන්නේ මේ නල්ලතන්දි යන බස් එක. Right. You and I are walking. ඔන්න ඔක තමයි හරිය. හැබැයි ඕකේ නගේ මමත් දෙයක් ඔයාලට කියලා දෙන්න. ඕකේ ඇයි අපිට I ඉස්සරහට දාන්න බැරි? I and you are walking. නැත්නම් I and you are smiling. ඒ අපිට බැරි. Why we can't use it? එහෙම කියන්න බැරුව ඇතිනේ. ඇත්තටම එහෙම සාමාන්‍යයෙන් දාන්නේ නැහැ. ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න ඕනේ හැමෝම. සාමාන්‍යයෙන් I කියන එක දෙවණියට දාන්න. සාමාන්‍යයෙන් අනිත් කෙනාව මුලට දාලා කියන්න පුළුවන්. එහෙම නැතුව අයියා දැන් කියපු විදියට කියන්න බෑ. I කියන එක මුලට දාන්න එපා. You and I are walking. නැත්නම් you and I are smiling. ඔය වගේ දේවල් කියන්න පුළුවන්. නැත්නම් I කියන එක මුලට දාන්න එපා. You and I are walking now. Walking now. දැන් හරි. Okay. එහෙනම් දැන් මෙන්න මේක කොහොමද නංගි කියන්නේ? මට බස් එක මග ඇරුණා. දැන් බස් එකත් ගියා ඇත්තටම. මට බස් එක මග ඇරුණා. ඒක කොහොමද කියන්නේ? කියන්න බලන්න. I lost the bus. I lost. ඒක I lost the bus. වැරදුනාම hina වෙන්න එපා ඉතින්. හරි. හරිද කියලා දෙන්නකෝ. නෑ මෙහෙමයි මට hina යන්නේ දැන්. දවා ටීචර්නේ සාමාන්‍ය ටීචර්ස්ලා වැරදුනාම hina වෙන්නේ නෑ නේද? හරි. ඒ වුණාට මට hina යනවා දැන් අයියත් එක්ක වීඩියෝ එක කරන හින්දා. නා රයිට් හරි. කියන්නකෝ බලන්න. අපි I lost the bus කියලා කියන්නේ නැහැ. ඒකට කියන්නේ කොහොමද දන්නවද? I missed the bus. I missed. නෙමෙයි missed. I missed. I missed the bus. I missed the bus. මට බස් එක මග ඇරුණා කියන එක. රයිට්. ඒක නම් ටිකක් ලීසි එක. ඇත්තටම පොඩ්ඩක් මතක තියාගන්න. I missed the bus. I missed the bus. I lost කියන්නේ නැහැ. රයිට්. හරි දැන් මට මෙන්න මේකත් කියන්නකෝ දැන් අපි මෙන්න මෙහෙට ආවම මෙහි ගොඩක්ම ඉන්නේ ටැමිල් කට්ටියනේ. හරිද?
ටැමිල් කට්ටිය ඉන්නේ. ඉතින් හැමදෙස්සම අරක නංගි මට මීට කලින් කිව්ව දැන් බස් එක මගේ වුණා. කෝච්චිය මගේ වුණා. I missed the train. අන්න හරි. I missed the train. හරි. අන්න එහෙමයි කියන්නේ. හරිද? දැන් මං කීගේ හිටියේ දැන් මේ පැත්තේ තනිකරම ගොඩක්ම ඉන්නේ ටැමිල් අය. ඉතින් ටැමිල් අය ඉන්නකොට අපිට දැන් නිතරම මේ පැත්තේ ඇහෙනවා ටැමිල් songs ඇහෙනවා. හරි. හරිද? ඒක කොහොමද කියන්නේ? ටැමිල් songs කියන්නේ මම අහනවා songs අහනවා කියලා කියන්නේ. මම ටැමිල් songs අහනවා. එහෙම කියන්නකෝ. I listen Tamil songs. I listen Tamil songs. මොකක්ද ඒකේ වැරද්ද? මෙහෙමයි. I listen කියලා listen Tamil songs කියලා කියන්නේ I listen to Tamil songs. I listen to Tamil songs. I listen to songs. ඒ කියන්නේ මම සින්දු අහනවා. මම සින්දු අහනවා. I listen to you. මම ඔයාට හුඟක් දෙනවා. Yes, I listen to you. I listen to Tamil songs. ඉතින් මේ පාරේ මාර වේගින් වාහන යනවා. මාර ස්පීඩ් එකේ වාහන යනවා. ඉතින් ඒ වගේම මෙහි ඉන්න කට්ටියත් ඉතින් හැම තිස්සෙම මේ පාරේ එහෙට මෙහෙට යනවා තේදලු නෙලනවා. ඉතින් අපි ඉන්නේ දැන් මේ තේදලු තියෙන තැනක ඇත්තටම තේ තමයි අපි මේ ටිකේම හෙව්වා සිරිපාදේ පේන්නේ නැහැ කියලා මිස්ට් එකට. වව්. ඔන්න දැන් පේනවා. දැන් පේනවා. ඔය තියෙන සිරිපාදේ. ඉතින් ඇත්තටම උඩ මළුවත් පේනවා. ඉතින් මේ ටැංක් එකක් තමයි වටේම තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇත්තටම මේ වටේම මේ tea leaves can be seen. හරි. තේ දලු අපිට මේ තේ කොළ මේ පේනවා. ඉතින් මේවල ගොඩාක් තේ දලු කරන කට්ටියක් ඉන්නවා. මේ වටේම බැලුවොත් ඔයගොල්ලන්ට පේනේවි. ඇත්තටම ලස්සන දර්ශනයක්. හරි. නංගි එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. මොකද දන්නවද? කට්ටියට ඊට පස්සේ කම්මැලි හිතෙන්න පුළුවන්. අපි මේ වටේ පෙන්න ඉන්නවා. පාඩමක්වත් කරන්නේ නැහැ කියලා හරියට. හරි. මොකද්ද මේ මට ඊළඟට මට කියන්න දැන් ඔය එයාලා මැජික් දන්නවා. අන්න ඒ වගේ they know magics. හරියට හරි they know magics. ඉතින් මැජික් දන්නවා. ඔව්. මෙහෙම අපි they know magics කියලා කියන්නේ නැහැ. අතන මේක හරියට කියන්නේ they know magic. magic s එක s is not added. ඒ කියන්නේ s එක අපි add කරන්නේ නැහැ magic කියන එකට. magics කියන්නේ නැහැ කියන්නේ right? they know magic. I know magic. right? මම magic දන්නවා එහෙම කියනකොට I know magic කියලා කියන්න පුළුවන්. එහෙම නැතුව magics කියලා magic කියලා සාමාන්‍යයෙන් s එකක් add කරන්නේ නැහැ. right. හරි. ඉතින් ඕකත් අපි හිතනවා හොඳට තේරෙන්නේ කියලා. ඕකත් ගොඩාක් කට්ටිය කරන mistake එකක්. තව එකක් අහන්නද? අහන්න බලන්න. තව එකක් අහන්නම් මම. මුකුත් කියන්න එපා. මුකුත් කියන්න එපා. don't say කියන්නේ කියන්න එපා. don't say nothing. මුකුත් don't say nothing. මෙහෙම ඒක කියන්නේ don't say nothing නෙමෙයි. don't say anything. ඒ nothing කියන්න බැරි. nothing කියන්නේ මුකුත් නෑ කියන එහෙම අදහසක් නෙමෙයි. don't say anything. anything කියන්නේ මුකුත්. මුකුත් කියද්දි අපිට මේ anything කියන එක right. මුකුත් කියන්නේ එපා. අපි මේ don't කියන එක දාලා ඊට පස්සේ nothing දැම්මොත් ඒක සම්පූර්ණයෙන් වැරදි. negative meaning එකක්ම නෙන්නේ. දෙකම අන්න එකයි. කියන්නේ දෙකම negative නෙමෙන්නේ. ඒක නිසා එහෙම අපි කියන්නේ නැහැ. ඉතින් don't say nothing නෙමෙයි don't say anything. හරි. තව එකක් මට කියලා දෙනවද? yes. right. okay. මේක කියන්නකෝ මට අය මැරි කරලා ඉන්නේ කුමාරව. ඒ කියන්නේ අපි ගමුකෝ සරලවම එයා කියලා. she හරි he හරි හරි. ඒ කියලා ගත්තොත් she නේ. she is married with කුමාර. ඔහොම තමයි ගොඩක් අය කියන්නේ. she is married with with කියලා දානවා. married with කියලා දානවා. හැබැයි අපි දාන්න ඕනේ she is married to කුමාර. කුමාර කියන්නේ තාත්තගේ නම නේද? ඔව්. ඒ කියන්නේ she is married with කුමාර කියන බහ. she is married to කුමාර. එහෙමයි කියන්නේ. she is married නෙමෙයි හොඳේ married කියලා එන්න ඕනේ. married කියලා එන්න ඕනේ. she is married to කුමාර. හරි නංගි. ඉතින් තව තියෙනවද කියලා දෙන්න? ඔව්. තව තියෙනවා. තව එකක් මම කියන්න. මම කවදාවත් එහෙ යන්නේ නැහැ. කවදාවත් කෙනෙකුට අපිට දාන්න පුළුවන් never කියන වචනේ. ඒක මම දන්නවා. never I don't go there. ඇයි මොකද කියන්නේ? never I don't go there. ඇයි වැරදි දෙයක? එහෙම කියන්නේ නැහැ. never කියලා මෙහෙමයි. දැන් never කියලා දැම්මම ඒකෙන් කියන්නේ කවදාවත් නැහැ කියන එකනේ ඒකේ සරල තේරුම. එතකොට නැහැ කියලා ආපහු don't කියලා අපි ආයි නැහැ කියලා කියන්නේ නැහැ. ෆෝම් එකක් නේ. ඔව්. ඒක නිසා never I go there. එහෙම කියන්න පුළුවන්. never I go there. කවදාවත් මම එහෙ යන්නේ නැහැ කියන එක never
I go there. ඔව්. Very එහෙම good. නැතුව never I don't go there කිව්වොත් අර නෑ දෙකක් එනවනේ. Never I don't do it. Never I don't do it. මම කවදාවත් ඒක කරන්නේ නැහැ. එහෙම කියන්න පුළුවන්ද එහෙම? එහෙම කියන්න බෑ. එහෙනම් never I do it. Never I do it again. එහෙම කියන්නත් පුළුවන්. එහෙම කියන්න කවදාවත් ආපහු මං ඒක කරන්නේ කරන්නේ නැහැ. එහෙම කියන්න පුළුවන් නේ. කියන්න පුළුවන්. මම තව එකක් කොහොම අහන්නද? හරි. තව එකක් අහන්න බලන්න. මගේ මෙහෙට එන්න වාහන එනවා. හරි. Yes. මම මෙහෙම තව එකක් කියන්නම්. ඔහුට තොරතුරු තියෙනවා. යාට විස්තර තියෙනවා. ඔව් එයාට විස්තර සරලව අපි කියන්නේ ඊසි විදියට කිව්වොත් මම බලන්න පොඩක් ආපහු ශ්‍රීපාදේ පේනවාද කියලා දැන් බලන්න. දැන් කට්ටියට ශ්‍රීපාදේ පේන්නේ නැහැ. ලාවට පේනවා. එහෙනම් නංගි අනිත් එක මට කියලා දෙනවද? ඔව්. මං කිව්වේ ඇත්තටම දැන් එයාට ඔහුට විස්තර නැහැ. යාට විස්තර නැහැ. විස්තර කියන්නේ එයා කියන්නේ he කියන එක. Right. He doesn't have විස්තර informations. He doesn't have information. He doesn't have information. මං හිතා නංගි ඒක වචන බහුව වචන දන්නේ නැහැ. Informations කියලා එන්න ඕනේ singular plural. මෙහෙමයි දැන් අපි දෙන්නගේ ආගියුමන්ට් එකක් නෙමෙයි. Information කියන එක තමයි අපි ගන්න plural විදිහට. ඒ කියන්නේ ඒක අපි ගොඩක් උනත් ඒ කියන්නේ ඒක ගොඩක් උනත් ඒක informations ඒ කියන්නේ s is not added. ඒ කියන්නේ s එක ඇඩ් කරන්නේ නැහැ. අන්න ඒක information. හරි information. right. කියන්න තව වාක්‍යයක් ඒකේ. මොකක් දාලාද? information කියන එකම දාලා පොඩි නිකන් චුට්ටක් වෙනස් කරලා කියන්න බලන්න. අපිට විස්තර ලබා ගන්න පුළුවන්. හැබැයි මේක නම් මං කියන්නේ passive voice එකක්. right. Information can be obtained. right. එතකොට informations නෙමෙයි හරි? informations නෙමෙයි not informations. information can be obtained. ලබා ගන්න පුළුවන් කියන එක. තොරතුරු ලබා ගන්න පුළුවන්. ඇත්තටම මේ දැන් අයියා කිව්ව sentence එක වගේ passive voice එක ගොඩක් important. ඒක චුට්ටක් ඉගෙන ගන්න පොඩක් කතා කරලම passive voice හුරු වෙන්න. ඒක ඇත්තටම ගොඩක් important. හරිද? ඉතින් අයියට මම දැන් තව එකක් කියලා දෙන්න යන්නේ. ඔව් මොකද නංගි කියලා දෙන්න යන්නේ බලමු. මේ අන්තිම එක තව තියෙනවද? තව චුට්ටක් තියෙනවා. ඉතින් මම පොඩ්ඩක් no problem. මොකද අපි මේ කියලා දෙන්න දේවල් ඇත්තටම අපේ යාළුවන්ට ගොඩක් වැදගත්. මොකද මේවා use කරලා ඔයගොල්ලෝ ඉංග්‍රීසි හදා ගන්න. හරි. අපි මේ ලස්සන තැන් වලට આવම මේ නිකන් ඉන්නේ නැහැ. අපි කරන්නේ ඔයගොල්ලෝ වෙනුවෙන් මේ වගේ lessons shoot කරනවා. right. ඔව් කියන්නකෝ බලන්න. මෙන්න මෙහෙම කියනකො මට කාවවත් හම්බ වෙන්න බැරි වුණා. I couldn't meet. මට බැරි වුණා. right. ඒ ටික හරිනේ. ඒක හරි. right. I couldn't meet nobody. nobody කියන්නේ කාව. එයි. එහෙම කියන්න බැහැනේ. දැන් මෙහෙමනේ. I couldn't meet nobody. මට හම්බුන්නේ නැහැ. කවවත් නැහැ. එහෙමයි කියන්නේ. nobody කියන්නේ කවුරුත් නැහැ කියන එක. එතකොට දෙකම නැහැ කියන්න බෑ. මම ඉස්සෙල්ලා කියලා දුන්නා වගේ. දැන් චුට්ටක් try කරන්න බලන්න මම දැන් කියලා දුන්න ටිකත් එක්ක. right. හරි. එහෙනම් අපි දැන් nobody එහෙම දාන්න බෑනේ. anybody හරි anyone හරි ඔය දෙකමනේ. ඔව්. අපි එහෙනම් කියන්න පුළුවන් I couldn't meet anyone. අන්න හරි. I couldn't meet anyone කියන එක අපිට කියන්න පුළුවන්. I couldn't හම්බුන්නේ නැහැ. I couldn't meet anyone. I couldn't meet anyone. හරි නංගි. තව එකක් කියන්න මට කියලා දෙනවද? දැන් මෙච්චර වෙලා මං කිව්ව ටික තේරුණාද? හොඳට තේරුණා. තේරුණානේ. හරි. I understood. හරි. එහෙනම් ආපහු වරද්දන්න බෑ. දැන් මම එහෙනම් මම තව එකක් කියන්නම්. Yes. මට කියන්නකෝ වෙලාව අහන හැටි. ඒ කියන්නේ වෙලාව කීයද? What the time? What the time? හරිම කැතයි අහපු විදිය. එහෙම නෙවෙයි අපි අහන්නේ what is the time? What is the time? What is the time? ඒක කෙටි කරලත් අහනවනේ. What's the time? අන්න හරි. ඕක තමයි අපි වරද්දලා අපි දන්නේ what the time. What the time? එහෙම නෙමෙයි. What's the time? What's the time? ඒ කියන්නේ what is the time කියන එකනේ. What's the s එක શબ્ද එනනේ. What's the time now? දැන් මම ඇහුවේ what the time. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. Yes. What's the time? Right. ඇත්තටම මේ වගේ දේවල් තව තියෙනවද නංගි? තව තියෙනවා. එහෙනම් අපි මම මේ වීඩියෝ ඉවර කරන්න නෑ. right. දැන් ඉවර කරන්න බෑ. Yes. හරි. කියන්න. මම ඔයත් එක්ක එකඟ වෙනවා. I am agree with you. ඒක නම් හරි. ඒක නම් වැරදි කියන්න එපා. වැරදි. ඒකත් වැරදි. ඇයි වැරදි? එහෙම කියන්න බෑ. I am agree with you කියන්න බෑ. I agree with you. මම ඔයත් එක්ක එකඟ වෙනවා. එහෙමයි කියන්න ඕනේ. I agree. ඔව්. right. I am agree කියන්න බෑනේ. right. කියන්න බෑනේ. මටත් ඒක මතක් වුණේ. I agree with you. I agree with you. බලමු එහෙනම් මොකද්ද ඊළඟට කියලා දෙන්න යන්නේ? ඔව් මම මෙතනට ආවේ නැතුව මෙතන ලීචස්ලා ඉන්න හින්දා අපි yes ඒක තමයි. මෙහෙන් ඉමු. මෙන්න මේක කියන්නකෝ අයියේ. මොකද්ද? ඔහු මහන්සි වෙලා වැඩ කරනවා.
ඒ කියන්නේ එයා අපි මේ ඔහු කියන්නේ මේ ලියන භාෂාවෙන් අපි මේක පොඩ්ඩක් අර තේරුම් කරන්න ඕනේ හින්දා කියන්නේ. හරි. ඔහු මහන්සිලා වැඩ කරන ගොඩක් මහන්සි hardly. මොකද එයා ගොඩක් මහන්සිලා වැඩ කරනවා. මට ඕන මිස්ටේක් එක මම හොයාගත්තා. he works hardly. ඔව්. ඒක ගොඩක් එහෙමයි කියන්නේ hardly කියලා. ඉතින් hardly කියලානේ කොහොමද කියන්නේ? එහෙම කියන්නේ නැහැ මේ වගේ දෙයකදී hardly කියලා කියන්නේ නැහැ. He works hard. Yes, he works hard. අන්න හරි. මටත් ඒක දැන් මතක් වුණේ. එහෙමයි කියන්නේ. he works hardly කියලා දැම්මොත් ඒකේ මීනින් එක ඉන්නේ අමාරුවෙන් වැඩ කරනවා කියන එක නෙමෙයි. එයා වැඩ කරන්නේ නැහැ කියන එක. right? ඒකත් ඔළුවේ තියාගන්න. he works hard. hardly කියලා දාන්න එපා. සම්පූර්ණයෙන්ම meaning එක change වෙනවා. so meaning will be changed. so don't use hardly කියන එක මේ වගේ තැන්වලදී use කරන්න එපා. මේ වගේ තැන්වලදී මහන්සි වෙලා වැඩ කරනවා කියන එක. he works hard. he's working hard. ඕන එකක් කියන්න පුළුවන් නේ. කියන්න පුළුවන්. තව එකක් දැන් අයියා අපි ගොඩක් වෙලාවට ඉස්කෝලේදී ටීචර් කියන දෙයක් නේ මේ අපි පටන් ගමු page number 10 වලින් පටන් ගමු කියන එක. හරිද? අපි page number 10 වලින් පටන් ගමු. ඒක කොහොමද කියන්නේ? let's start page number 10. එහෙම ඒක මිස්ටේක් එකක් තියෙනවා ඒකේ. හරිද? let's start from page number 10. let's start from page number 10. මේ පිටුවෙන් පටන් ගමු කියද්දි let's start. okay, let's go. ඒ කියන්නේ අපි යමු. ඔව්. let's start from page number 10. ඉතින් ඒ ලෙසන් එක තමයි අපි දැන් අද මෙතන ඉඳලා කියලා දෙන්න හිතුවේ. ඒ ඇත්තටම ඔය වගේ lessons මාර වටිනවා. මොකද ඔය mistakes ගොඩාක් කට්ටිය කරනවා. අපි ඉස්සර කරා. හරි. සමහරකට අපිටත් ඕවා කොච්චර ඉංග්‍රීසි දැනගත්තත් අපි විතරක් නෙමෙයි අපි කියන්නේ. අපි මේ එච්චර ඉංග්‍රීසි දන්න කට්ටිය නෙමෙයි, right? we learn every day. අපි හැමදාම මේක learn කරනවා නේද? මම කියන්නේ කොච්චර හොඳට ඉංග්‍රීසි දන්න කෙනෙක්ට වුණත් ඕවා වර්ධින වෙලාවල් තියෙනවා no problem. ඉංග්‍රීසි විතරක් නෙමෙයි දැන් අපි සිංහල කතා කරනවා. සිංහල වුණත් වර්ධින වෙලාවල් කොච්චර mistakes තියෙනවද නේ? ටීචර් කෙනෙක් වුණත් ඉංග්‍රීසි ටීචර් කෙනෙක් වුණත් කවුරුත් හැමෝම හැමදේම දන්නේ නැහැ. ඉතින් ඒකත් yes. හැමෝම හිතේ තියාගන්න ඒක හිතේ තියාගෙන අනිත් එක ප්‍රශ්නයක් නැහැ. වැරදුනට කමක් නැහැ. දැන් ඉගෙන ගන්න. no problem. දැන් ඉගෙන ගන්න. ඔව් දැන් ආපහු ඒ දේවල් වරද්දන්න එපා. yes. ඉතින් එහෙනම් මේ පාඩම අදට අපි මෙතනින් ඉවර කරනවා. ඉතින් එහෙනම් හැමෝම ඔය ටික හරියට පුරුදු වෙන්න, හරියට මතක තියාගන්න. අදින් පස්සේ ඔය ටික හරි විදිහට යූස් කරන්න. වරද්දන්න එපා. අයියා වගේ වරද්දන්න එපා අපහු. හරි. එහෙනම් අපි තව අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.